ඔන්න යාළුවේ කාටත් ඔන්න අහන්න වෙන සාමාන්‍ය වෙලාවට ක්ලාස් එකකට එහෙම ගියොත් අහන්න වෙන වාක්‍යයක් අරන් ආවා අද මම. සමහර ගුරුවරු මෙහෙම අහනවා. කාගේ දුරකථනයද දැන් නාද වෙන්නේ? කාගේ ෆෝන් එකද දැන් නාද වෙන්නේ කියලා අහනවා. ඒ වගේ අහන්නේ කොහොමද කියලා අපි බලමු. කාගේ නම් කාගේද කියලා අහුවම whose. Whose. දුරකථනය නම් phone. Is ringing. Now. දැන් නිසා now. කාගේ දුරකථනයද දැන් නාද වෙන්නේ? Whose phone is ringing now? කාගේ දුරකථනයද දැන් නාද වෙන්නේ? Whose phone is ringing now?